මගේ නම සරන්. මම මැදගම්පිටියේ අංක 69 සිරිපුර. මේ මං මේ E1 machine එකක් මීට අවුරුදු 3කට 4කට කලින් අරන් ගියා. අරන් ගිහලා දැන් තව මේ මැෂින් එකක් මං ගන්න හදන්නේ. මේ මං ඒ ඉස්සෙල්ලා මැෂින් එකේ මේ සේවය එහෙම හොඳට සිද්ධ වුණා. මේ ඒ කියන වෙලාවට ඇවිල්ලා සේවය කරලා දුන්නා මට. ඒ හින්දා මං තව මැෂින් එකක් මං හයි කරන්න තමයි මේ අද ආවේ. අද ඇවිල්ලා මං ඇඩ්වාන්ස් කරා මේ තව මැෂින් එකකට. මේ ඒත් මං ඒ E1 machine එකක් තමයි මං මේ හයි කරන්නේ. මගේ E1 machine එක ඒ හයි කරපු දවසේ ඉඳන් මේ සර්විස් කරන්න මං පණිවිඩය දුන්නාට පස්සේ ටක් ගාලා ඇවිල්ලා මගේ මැෂින් එක බලලා සර්විස් කරලා දෙනවා. ඒ වගේම කැඩුණු බිඳුණු හැම අවස්ථාවකම කතා කරපු ගමන්ම ඒ කරපු දාට බැරි නම් ඊට පහුවදාට හරි ඇවිල්ලා මගේ වැඩ මේ හදලා දීලා තමයි එන්නේ. වීමෝ වල දාන බලාපොරොත්තු ඉන්න කෙනෙක් ඉන්නවා නම් ජානක ඉංජිනේරින් ගත්තට කවදාවත් අමාරු වැටෙන්නේ නෑ. මොකද ඒකේ සේව මේ සර්විස් එක එහෙම හරියට වෙලාවට කලාවට කරලා දෙන හින්දා මගේ තව බලාපොරොත්තුව තියෙන්නේ වැඩිපුර මැෂින් එකක් තව ඉස්සරහට හයි කරන්න බලාපොරොත්තුවක් තමයි තියෙන්නේ. ජානක ඉංජිනේරින් මේ මැෂින් එක මෝලක් ගත්තාම මේ ඒකට වගකීමක් තියෙනවනේ. අවුරුදු 2ක මේ කාල සීමාවක් ඒ කට්ටිය වගකීමක් අපිට දෙනවා. මෝටර වලට මේ වගකීමක් දෙනවා මාස 6ක. මේ ඒ හින්දා මේ අමාරු වැටෙන්නේ නෑ මනුස්සයෙක් මේ ගත්තොත් මේ මැෂින් එක. මොකද මේ ඒ කාල සීමාව තුළ මේ කට්ටියගේ මේ සේවය කාලය වැඩි හින්දා මේ දැන් අනිත් තැන් වලට මේ මැෂින් එක ගත්තාම සමහරට මේ ඒවා බඩු එයා බඩු හොයන්න ගියාම අමතර කොටස් හොයන්න ගිහපුවාම හොයාගන්න නෑනේ. මෙහෙ ඕනම අමතර කොටසක් මේ ගන්න මේ තියෙන ඕන වෙලාවක ඇවිල්ලා කතා කරලා.